Hello guys. අපේ ලංකාවේ මේ වෙනකන් කවුරුත් කරන්නේ නැති දේවල් කරන්න යන්නේ. Emotional damage. කියලා බෝල එක. යන්න බෑනේ බම්පේනවනේ. දැන් බලාගමු. බම්පේනවනේ. එතන. අද ගේම දෙන්න යන්නේ. ඔහොම තිබ්බට වැඩක් නැහැ. වවුනේ. අනේ කැඩියන්. අනේ මොකක් කරියක්. ඕන් එනවා. අයින් යා හුත් 5 minutes later. බෙල්ල තියන්න යන්නේ. රත් හොනේ ගන්නවා. බෙල්ල තියන්න. බලන්න. කිසිම අවුලක් නෑ. අන්න ලස්සනට තියනවා.